හෙලෝ ඉතින් කොහොමද ඔයාලට ජර්නි විත් චා channel එකට ඕගොල්ලෝ ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකේ මම අරගෙන ආවේ මගේ පුතාගේ බර්ත්ඩේ එක අපි සෙලිබ්‍රේට් කරේ. කොහොමද මම මොන වගේ දේවල්ද එයාගේ බර්ත්ඩේ එකට ලෑස්ති කරේ. ඒ වගේ දේවල් තමයි මේ වීඩියෝ එකකින් අද මම ඕගොල්ලන්ට අරන් එන්නේ. ඉතින් මම මේ ටෙඩි බෙයා කේක් එක හදන හැටි ඒ ටෙඩි බෙයාස්ලා කොහොමද හැදුවේ මේ හැමදේම මගේ තව වීඩියෝ එකක් තියෙනවා. ඕගොල්ලන්ට ඒක බලන්න පුළුවන්. ඊට අමතරව මම මෙතනදි කරන්නේ මේ බර්ත්ඩේ එකට කලින් දවසේ හවස කේක් එක ඇසෙම්බල් කරන එක. ඉතින් අපි ඒක ඔක්කොම රෙඩි කරා. පහුවෙන්දා දවල් තමයි අපි බර්ත්ඩේ එක ගන්න ප්ලෑන් කරලා තිබ්බේ. ඉතින් ලංකාවේ වගේම තමයි මෙහෙත් බර්ත්ඩේ එකක් ගන්නවා කියන්නේ ලොකු ප්‍රොජෙක්ට් එකක්. හැමදේම හිතලා බලලා අලුත් අත්දැකීමක් බබාගේ බර්ත්ඩේ එකක් ගන්නවා කියන්නේ. ඉතින් මං හිතනවා ඕගොල්ලෝ මේ හැමදේම එන්ජොයි කරලා ඕගොල්ලෝගේ ජීවිතේටත් මේව එකතු කරගනි කියලා. ඒ වගේම මගේ channel එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න ඕගොල්ලෝ කැමති නම්. ඉතින් මෙතනදී මම කරන්නේ මම මේ හැමදේම හදලා තියෙන්නේ කප් කේක් ටොපර්ස්, එතකොට කේක්සිකල් වලට ටොපර්ස් ඒවා තමයි මෙතනදී ඔයගොල්ලන්ට දැන් පේන්නේ. ඒ වගේම ලෙටර්ස් ටිකක් හැදුවා කේක් එකට. ඊට පස්සේ කප් කේක්ස් වලට ටොප් එකක් විදිහට තියන්න ඕන හින්දා ඒවා තමයි දැන් ඔයගොල්ලන්ට මෙතනදී පේන්නේ. මේ හැම දෙයක්ම ෆොන්ඩන්ට් වලින් තමයි මම හැදුවේ. මේ ඔක්කොම හදන විදිහ මම ඉස්සලා කිව්වා වගේ මගේ අනිත් වීඩියෝ එකේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මෙතනදි මම කරන්නේ ඔයගොල්ලෝ දන්නවා කිසස් කියලා ලංකාවෙස් කියන්නේ ලේසියෙන්ම. ඉතින් ඒ වගේ ඒවා ටිකක් හදනවා තව එකක් හදන්න ඕන හින්දා. ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නවා ඉස්සර වගේ නෙවෙයි දැන් කේක් එකක් විතරක් නෙවෙයි බර්ත්ඩේ එකට ස්වීට් ටේබල් එකක් හදන. ඉතින් ඒකට කේක්සිකල්, කේක් පොප්ස්, කේක් ඔය වගේ නොයෙකුත් જાතිය දේවල් හදනවා. ඉතින් මමත් හිතුවා ගෙදරදී මට පුළුවන් විදිහට ඒ දේවලුත් කරනවා කියලා. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට මේ පේන්නේ මම ආපු හැම බබෙක්ටම පොඩි ඇප්‍රීෂিয়েෂන් ගිෆ්ට් එකක් නිකන් ඒගොල්ලෝ ආවට හැමෝම ආසයි බබාලා කොහොමත් ආසයි තෑග්ගක් ගන්න. ඉතින් ඒගොල්ලෝ ආවට හැමෝටම බොයිස්ලට වෙනම කලර්ස්, ගර්ල්ස්ලට වෙනම කලර්ස් විදිහට බොක්සස් ටිකක් හැදුවා. ඉතින් මේ බොක්සස් ටික නම් මම ඔන්ලයින් ඕඩර් කරේ. මගේ දුවගේ එකට නම් මම ඒකත් හැදුවා. මට ඉතින් මේ පාර වෙලා තිබුණේ නැහැ මේ හැමදේම කරන්න. ඉතින් බොක්සස් ටික අරගෙන ඊට පස්සේ පොඩි පෝත් පැන්සල් ඔය වගේ දේවල් චූටි ටෝයි එකක් ඒ හැමදේම මේ බොක්ස් එකට අපි කලින් දවසේ දැම්මා. ඉතින් මගේ දුවත් සෑහෙන උදව් කරා. එයාට කලර්ස් කිව්වහම බෝයිද ගර්ල්ද කිව්වහම එයා දන්නවා ඒක කොහොමද ෆිල් කරන්න ඕනේ කියලා. මෙතන තමයි මම පාටි එකේ ඔක්කොම කෑම ඇරේන්ජ් කරේ. ඉතින් මෙතන ඕගොල්ලන්ට පේනවා ඇති මේ බොක්සස් අපි ගෙදර හදාගත්තේ. ඉතින් මගේ හස්බන්ඩ් මේ බොක්සස් ටික ඔක්කොම මට හදලා දුන්නා. ඊට පස්සේ අපි මේවා පේන්ට් කරලා මේ විදිහ මම දැක්කා Instagram එකේ තියෙනවා ගොඩක් අය බිස්නස් එකක් විදිහටම මේ වගේ බොක්සස් හදනවා. ඉතින් ඒ හින්දා මම හිතුවා මමත් ගෙදර හදලා ඒක try කරලා බලනවා. ඉතින් මේ වීඩියෝ එකකින් ඕගොල්ලන්ට දැන් පේන්නේ කොහොමද මම මේ බොක්සස් පේන්ට් කරේ. මොකද හදලා දුන්නට පස්සේ අපි ලෑලි පාට වුඩ් කලර් එක තිබ්බේ. ඉතින් මට ඕන උනා ඔක්කොම වයිට් කලර් එකට බොක්සස් ටික ගන්න. ඊට පස්සේ මම පේන්ට් කරලා ඒක ඕන විදිහට හදාගත්තා. කලින් දවසේ රෑ ඔක්කොම කලින් ප්‍රිපෙයාර් කරගන්න ඕන දේවල් ඔක්කොම ලෑස්ති කරලා ඊට පස්සේ උදේම නැගිටලා මට තිබ්බ බර්ගර්ස් ටික, පීසා ටික, එතකොට සෑන්ඩ්විච්, ඒ වගේම
තව තිබ්බා අපි ප්‍රෝන්ස් වගේක් ගෙනාව ඒ ටික බදින්න ඔය වගේ කෑම ටික තමයි ඇත්තටම උදේ ඉතුරු වෙලා තිබ්බේ කරන්න. ඉතින් බර්ගර්ස් මේ පොඩි මිනි බර්ගර්ස් අපිට මෙහි කඩෙන් ගන්න පුළුවන් සාමාන්‍යයෙන් 30 40 පැක්ස් එනවා. ඉතින් ඒකක් අරගෙන ඇවිල්ලා ඊට පස්සේ මම පැටි එක අවන් දාලා ගත්තා. අවන් එකට දාලා මේ විදිහට බර්ගර්ස් ටික ගෙදරම හදාගත්තා. මොකද නැත්තම් අපි එළියෙන් මේ වගේ කේට කරොත් ලොකු ගාණක් යනවා. නමුත් මට පුළුවන් විදිහට මම හැමදේම try කරා ගෙදරදීම හදාගන්න. දැන් ඕගොල්ලන්ට පේන්නේ කොහොමද මම බර්ගර් එක ඇසෙම්බල් කරගත්තේ ෆයිනල් ලුක් එක තමයි ඕගොල්ලන්ට දැන් පේන්නේ. අපේ කොහොමත් කට්ටිය 60ක් 70ක් ටෝටල් එක හිටියා බබාලත් එක්කම හැමෝගෙම. ඉතින් බර්ගර්ස් මට මතක විදිහට බර්ගර්ස් 60ක් හැදුවා. ඒ වගේම පීසත් හැදුවා. ඉතින් ගොඩක් පිටි ජාති වැඩි වුණාමත් අපතේ යනවා. ඉතින් ඒ හින්දා හරියට ක්‍රවුඩ් එක බලලා තමයි මම හැදුවේ. මේ තියෙන මිනි පීසස් මේක මම ගෙදරමයි හැදුවේ. මොකද ඒකට ෆ්‍රෙෂ් හැමෝටම කන්න පුළුවන් හින්දා. ඉතින් පහුවෙන්ද මේ විදිහට තමයි ටේබල් එක පේන්නේ. ස්ට්‍රෝබෙරිස් තිබ්බා. එතකොට පෑන් කේක් පේස්ට්‍රි නම් මම එළියෙන් ගෙනාවේ. ඉස්සෝ ඒවා ඔක්කොම ගෙනල්ලා බැද්දා ගෙදර. ඊට පස්සේ පොඩි කීෂ් තියෙනවා. ඒ වගේම පයිස් තියෙනවා මෙතන. ඊරෑ හදපුේ ගිෆ්ට්ස් ටික ලෑස්ති කරලා තියෙනවා බබාලට ආවහම දෙන්න. ඒ අතරතුර මම ඩෙකරේෂන් වලට කෙනෙක් හය කරා. මොකද ඔක්කොම කරන්න වෙලා නැති හින්දා ඒකත් ඒ වෙලාවේ යනවා. ඊට පස්සේ මම ඩ්‍රින්ක්ස් විදිහට අයිස් කොෆී ඒ වගේම ෆෘට් ජූස් රෙඩි කරලා තිබ්බා. එතකොට තමන් කැමති විදිහකට දාගෙන බොන්න පුළුවන්. නැත්නම් මොකද මේ සමයකේ හින්දා මේ වැලියෙන් තිබ්බොත් සීතල වෙනවා. ඉතින් ඒ හින්දා කැමති අයට කැමති ඩ්‍රින්ක් එකක් බොන්න පුළුවන් විදිහට මම මේ එම්ටි තියෙන බෝල්ස් වලට ෆෘට්ස් තමයි දාන්න බලාපොරොත්තු වෙන්නේ. තව පයිස් ටිකක් මම මේක නම් ෆ්‍රෝසන් පයිස් මෙහි ගන්න තියෙන ලොකු පැක්ස් ඒවා ගෙනල්ලා අපිට අවන් දාලා ගන්න පුළුවන්. ඉතින් වෙජිටේරියන් අය ඉන්නවනම් සමෝසා ඒ වගේම පෑන් කේක්, වොෆල්ස්, ස්වීට් කන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඒ අයටත් ඔප්ෂන් එකක් තියෙන්න ඕනේ. ඒ හින්දා ඒ විදිහට ලෑස්ති කරා. ඊට පස්සේ දැන් ඕගොල්ලන්ට පේන්නේ මේ තමයි අපේ එන්ට්‍රන්ස් එක. මගේ ගෙදර එන්ට්‍රන්ස් එකේ බබාගේ බර්ත්ඩේ එක ටෙඩි බෙයා තීම් එකකට ගත්තේ. ඒ හින්දා ඒ ටෙඩි බෙයා කෙනෙක් වෙල්කම් කරන විදිහට එන්ට්‍රන්ස් එක දැම්මා. ඊට පස්සේ ගෙදරට ඇතුල් වෙනකොටම පේන විදිහට තමයි අපි රෙඩි කරේ යාගේ බැලුන් ගාලන්ඩ්. ටෙඩි බෙයා බැලුන් ගාලන්ඩ් එක හෝල්ඩ් කරන් ඉන්න විදිහට තමයි ලෑස්ති කරේ. ඉතින් මෙතන මගේ නංගි එතකොට අම්මා ඒගොල්ලොත් මට සෑහෙන උදව් කරා මේ කෑම මේ ඩෙකරේෂන් මේ හැමදේම කරන්න. ඉතින් අන්තිමට ගෙස්ලා එන්න පැයක් විතර තියලා තමයි අපි මේ ටික ලෑස්ති කරේ කෑම බීම. එතකොට මෙතන මේ එග්ස් කියලා තියෙනවා. ඒකත් මම ගෙදර හැදුවේ. මෙතන සැමන් එකයි ප්‍රෝන්ස් තව ඩිෂ් එක ඒ දෙක මම වෙනම ඕඩර් කරා. මොකද මට ටයිම් තිබුණේ නැහැ. දැන් තමයි බේස්ම පාර්ට් එක. ඒ කියන්නේ ස්වීට් ටේබල් එක. බබාගේ ෆොටෝස් වලට හැමදේටම හැමෝටම හැ යන තැන තමයි මෙතන. ඉතින් කේක් එකේ ෆයිනල් ලුක් එක තමයි ඔයගොල්ලන්ට ඔය දැන් පේන්නේ. ඒ වගේම කේක්සිකල්ස්, කප් කේක්ස්, කේක් පොප්ස්, ඒ වගේම කුකීස් ඔය හැමදේම මෙතන ඔක්කොම මම හදපු දේවල් තියෙන. කිසි දෙයක් කඩෙන් ගත්ත දේවල් නෑ. ඉතින් මට ඕගොල්ලන්ට කියන්න තියෙන්නේ ඕන තරම් YouTube එකේ වීඩියෝස් තියෙනවා. ඕගොල්ලෝ පොඩ්ඩක් සර්ච් කරලා දවසක් දෙකක් කලින් හදලා ප්‍රැක්ටිස් වුණොත් කරන්න බැරි දෙයක් නෑ. මේ හැමදේම මම ඉගෙන ගත්ත YouTube එකේ. මම මේ ක්ලාස් ගිහිල්ලවත් එහෙම කිසි දෙයක් ඉගෙනගෙන කේක් හදන කෙනෙක් නෙවෙයි. ඉතින් මං හිතන්නේ ඕගොල්ලන්ටත් ඕන කෙනෙක්ට කරන්න බැරි දෙයක් නෑ. ඉතින් මේ වගේ දෙයක් බලලා YouTube එකේ ටියුටෝරියල්ස් ටිකක් බැලුවාම ඕන දෙයක් අපිට ඉගෙන ගන්න දැන් අවස්ථාව තියෙනවා.
ඒ වගේම මම පොඩි බටර් කේක් පීසස් හැදුවා. මොකද මම කේක් එක ලොකු ඩමි එකකින් හදපු හින්දා. ඉතින් මෙතන ටිකක් ඩ්‍රින්ක් ස්ටේෂන් එකක් වගේ හදලා ග්‍රීන් ටී කොෆි එතකොට ඒ වගේ දේවල් තිබ්බා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති හැමෝම පාටි එකේ එන්ජොයි කරන ගමන් ඉන්නේ. කෑම බීම ඕන තරම් තිබ්බා. ඉතින් Tamanට කැමති විදිහට බෙදාගෙන කන්න පුළුවන්. ඒ වගේම අපේ නෑදෑයෝ යාළුවෝ හැමෝම ඉතින් පාටි එකට ආපු පුතාගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න. ඉතින් ස්පෙෂලි මගේ හස්බන්ඩ් සෑහෙන උදව් කරා මට මේ හැම දෙයක්ම කරගන්න. මගේ අම්මා නංගි මගේ ෆැමිලි එකේ කට්ටිය ඒ හැමෝම මෙතන මට සෑහෙන ලොකු උදව්වක් දුන්නා මේ විදිහට මේ පාටි එක ලස්සනට කරගන්න. ඉතින් අපි බබාලට එළියේ බවුන්සි කාසල් එකකුත් ලෑස්ති කරා. ඒ වගේම ෆේස් පේන්ට් එක්කෙනෙක් මම ගෙන්නුවා බබාලට ෆේස් පේන්ට් කරන්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකටත් කැමති වෙයි කියලා. මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් මේ වීඩියෝ එක ගැන මොනවද හිතෙන්නේ කියලා කමෙන්ට් එකක් දාන්න. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.